හලෝ යාළුවනේ. අද අපි බලමු කොහොමද අරාබියෙන් කියන්නේ handsome කියලා. මේ කොල්ලෙක් දිහා බලලා කියද්දි අපි කියන්නේ handsome කියලානේ. සිංහලෙන් කියනවා නම් කඩවසම් කියලානේ කියන්නේ. කොහොමද අරාබියෙන් කියන්නේ? අපි වචනයක් ගමු මෙහෙම. කොහොමද අරාබියෙන් අහන්නේ? ඇයි ඔයා මෙච්චර handsome? අරාබියෙන් අහද්දි මෙහෙම අහන්න. ලේෂ් ඉන්ත මර්ර වසීම්. ස්පීඩ් කියන්න ලේෂ් ඉන්ත මර්ර වසීම්. ඔයා ඇයි මෙච්චර handsome කියලා අහන විදිහ. ලේෂ් කියන්නේ ඇයි කියන මීනින් එක. ඉන්ත කියන්නේ ඔයා, මර්ර කියන්නේ සෞදි අරාබියාව කියන්නේ මර්ර කියන්නේ ගොඩාක් අර අපි කියන්නේ ගොඩාක් කියන වචනේට තමයි මර්ර කියලා කියන්නේ. මර්ර වසීම් කියන්නේ handsome. ලේෂ් ඉන්ත මර්ර වසීම්, ඇයි ඔයා මෙච්චර handsome කියලා අහන විදිහ. මේ වගේ ලේසියෙන් අරබික් ඉගෙන ගන්න ඕන නම් අනිවාර්යෙන් අපේ channel එක follow කරලා තියාගන්න. අරාබියෙන් කතා කරන්න. බයි.